ඔන්ලයින් බඩු ගද්දී එහෙමත් නැත්නම් කෑෂ් ඔන් ඩෙලිවරි ගන්නකොට ඔයා සැලකිලිමත් වෙන්න ඕන දේවල් සහ නීති ගැන ඔයා දන්නවද? 1. ඔයා මිලදී ගන්න යන සයිට් එක ගැන සෝෂල් මීඩියා පේජස් ගැන හොඳින් හොයලා බලන්න. 2. ඔයා මිලදී ගන්න භාණ්ඩේ ඇක්චුවල් වීඩියෝස් සහ ඉමේජස් අදාළ ප්ලැට්ෆෝම් එකෙන් ලබා ගන්න. 3. ඔයා ගන්න ප්‍රොඩක්ට් එකට වොරන්ටි එකක් හම්බ වෙනවා නම් ඒ වොරන්ටි එක දෙන්නේ කවුද? වොරන්ටි එක හම්බ වෙන්නේ කොච්චර කාලෙකටද කියලා චෙක් කරන්නත් අමතක කරන්න එපා. 4. කෑෂ් ඔන් ඩෙලිවරි එක ගෙදරට ආවම ඩෙලිවරි රයිඩර් ඉස්සරහම ඔයාගේ ඕඩර් එක චෙක් කරලා බලන්නත් අමතක කරන්න එපා. 5. ඔයාට එවලා තියෙන ප්‍රොඩක්ට් එක ඔයා ඕඩර් කරපු එකට වඩා වෙනස් නම් අදාළ කොන්දේසි වලට යටත්ව ඒ වෙලාවෙම ඒ ඕඩර් එක එපා කියන්න ඔයාට අයිතියක් තියෙනවා. 6. ඉලෙක්ට්‍රික් අයිටම් එකක් නම් ඔයාට දෙන චෙකින් ටයිම් එක ඇතුළත ඒක චෙක් කරලා බලලා ඉෂුව එකක් තියෙනවා නම් ඒ කාල සීමාව ඇතුළත ඒ ආයතනයට දැනුම් දීලා one to one replacement එකක් ගන්න. ඒ කියන්නේ ඒ වගේ තවත් එකක් ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට කරොත් ඔයා කවදාවත් ඔන්ලයින් බඩු අරන් රැවටෙන්නේ නම් නැහැ. මේ දැනුවත් කිරීම ඔන්ලයින් භාණ්ඩ මිලදී ගැනීමේ කලාව වෙනස් කරපු coolbudget.lk අපෙන්ම විතරයි. Cool Budget. අතරමැදියෝ නැතුව නැවෙන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.